Hi guys, welcome back to අදත් මං ආවා ෆුඩ් එකක් රිවිව් කරන්න. අද මං ගෙනල්ලා තියෙන්නේ Domino's එකෙන් පීසා එකක්. බලමු ඒක කොහොමද කියලා. ඉතින් මං අද ඕඩර් කරේ Domino's එකෙන්. Domino's එකෙන් මං මේ ෆස්ට් ටයිම් try කරන්නේ. මං මේ try කරන්නේ ඒගොල්ලන් අලුතෙන්ම ඉන්ට්‍රොඩියුස් කරපු cheese lava pull chicken and bacon flavour එක. මේකේ මැද ළමයි චීස් විලක් වගේ චීස් ලාවා පූල් එකක් තියෙන්නේ. මැදට හොඳට චීස් ලෝඩඩ් කරලා තියෙන. ඉතින් මේකට සීසනින් පැකට් දෙකකුයි සෝස් පැකට් දෙකකුයි එනවා. ගායිස් මං ඇත්තට කියන්නේ මං ෆස්ට් බයිට් එක try කරද්දි තනිකරම චීස් පීසා මික්ස් වෙච්ච රසක් ආවේ. හරිම රසයි. චීස් දාලා තිනවා පිරෙන්න ඇති වෙන්න. මං මේක රේට් කරනවා නම් මං මේකට 99%ක් දෙනවා. මොකද ඒ තරම් රසයි. මැද චීස් දාලා චීස් නම් අඩුවක් නැතුව හොඳට දාලා තියෙනවා. අර චිකන් බේකන් සලාම් වල ෆ්ලේවර් එක හොඳටම තියෙනවා. කිව්වා වගේම චිකන් සලාමි හොඳට අඩු නැතුව දාලා තියෙනවා පීසා එකේ. තව මම මේගොල්ලන්ගේ චොක්ලට් ලාවා කේක් එක try කරලා බලන්න ඕන කියලා ඒකකුත් ඕඩර් කරා. හරිම රසයි. හැන්ද ගහපු ගමන්ම චොක්ලට් බේරෙනවා චොක්ලට් පනිනවා එළියට. අන්න ඒ තරම් චොක්ලට් දාලා තියෙනවා. මාරම රසයි. ෆස්ට් බයිට් එකෙන් මං ඉම්ප්‍රෙස් වුණා. මම මේකට දෙනවා නම් මේකට 99%ක් රේට් කරන ඒ තරම්ම රසයි. ඉතින් ඔයගොල්ලන්ටත් පුළුවන් මේගොල්ලන්ගේ ඩොමිනෝස් එකෙන් ඕඩර් කරලා හරි ඒගොල්ලන්ගේ වෙබ්සයිට් එකෙන් හරි ඕඩර් කරලා මේවා ගන්න. ඉතින් මේ ක්‍රිස්මස් සීසන් එකට ඒගොල්ලෝ චීසි ලාවා පූල් එකෙන් මං මේ ගත්ත පීසා එකෙම ෆ්ලේවර්ස් හතරක් පහක් මේගොල්ලෝ ඉන්ට්‍රොඩියුස් කරලා තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට වැඩි විස්තර ඒගොල්ලන්ගේ වෙබ්සයිට් එකෙන් ගිහලා බලා ගන්න පුළුවන්. ඉතින් මේ වගේ වීඩියෝස් බලන්න අනිවාර්යෙන් මාව ෆොලෝ කරන්න. ඒ වගේම සපෝට් එකක් දෙන්න, ලයික් එකක් දාන් යන්නත් අමතක කරන්න එපා. බයි බයි. Hi guys, ඔන්න අදත් මං ගෙනාවා ඩොමිනෝස් එකෙන් අලුතින් ලොන්ච් කරපු පීසා එකක්. ටන් ටඩන්. ඔන්න ගයිස් අද මං ඕඩර් කරේ චීස් වොල්කැනෝ පීසා එක. පේනවනේ චීස් විලක් තියෙන්නේ මැද ළමයි. මම අද ඕඩර් කරේ චීස් වොල්කැනෝ පෙපරෝනි ෆ්ලේවර් එකෙන්. ඔයගොල්ලන්ට පේනවා මැද චීස් විලක් තියෙන්නේ. ඉතින් පෙපරෝනි එහෙමත් හොඳට දාලා තියෙනවා වටේටම. ඉතින් මේක මට වුණේ රුපියල් 1600ක් වගේ. මං පික්මි එකෙන් තමයි ඕඩර් කරේ. ඉතින් මේකේ රස ගැන කියනවා නම් මට මේකට රේට් කරන්න පුළුවන් 90%ක් විතර පේනවනේ ඔයගොල්ලන්ට ඔය මැද තියෙන චීස්. මං ගොඩාක්ම ආසයි ළමයි චීස් එක්ක කන්න. ඉතින් මේ වගේ වීඩියෝස් බලන්න අනිවාර්යෙන් මාව ෆොලෝ කරලා තියාගන්න. දැක්කනේ මං කන විදිය. වැඩි ගණන් ගන්න එපා ළමයි. මං ඔහොම තමයි, මං පීසා පෙරේතෙක්. එහෙනම් බයි බයි.